අයිබෝන් ආමයක තුළ ඉන්නේ SL Geek Team channel එකෙන් ගෙන තවත් වීඩියෝයක් එක්ක. ඉතින් පහුගිය දවසක Apple ආයතනයේ iOS 17 version එක WWDC එකේදී announce කරා. මේ WWDC කියන්නේ Apple ලා වසරක් මැද පවත්වන ලොකම developer conference එක කිව්වොත් නිවැරදි. අපි කලින් වීඩියෝ එකේ කතා කරපු Apple Vision Pro එක announce කරන්නේත් මේ තියෙන WWDC event එකේදීම තමයි. ඉතින් සුපුරුදු පරිදි හැම WWDC event එකකදීම Apple ආයතනය ඒගොල්ලගේ අලුත්ම iOS version එක එහෙම නැත්නම් දැන් මේ අවුරුද්දේ නම් iOS 17 එක announce කරා. ඉතින් මේ විදිහට මමගේ iPhone එකට iOS 17 install කරගෙන තින්නේ මේ වෙද්දි. ඉතින් latest iOS 17 එක තමයි මගේ phone එකේ මේ වෙද්දි තියෙන්නේ. ඉතින් iOS 17 තාම release වෙලා නැහැ. වැරදියට තේරුම් ගන්න එපා. මම install කරගත්ත developer beta එක. ඉතින් beta එකක් කියන්නේ මොකද්ද? beta එකක් කියන සරලවම official version එක release වෙන්න කලින් එක අයට ටෙස්ට් කරන්න රිලීස් කරන version එකක්. එහෙම නැත්නම් ටෙස්ට් version එකක්. සරලව කියනවා නම් මේකේ තියෙන bugs ගොඩක් තියෙන පුළුවන්, එක අවුල් තියෙන පුළුවන්, අපි දන්නේ නැති ගොඩක් ප්‍රශ්න තියෙන පුළුවන්. නම basically අලුත් features test කරන්න ආස කට්ටියට හොඳ අවස්ථාවක් තමයි beta version එකක් කියන්නේ. ඉතින් අද මම කතා කරනවා කොහොමද ඔයාගේ phone එකට එහෙම නැත්නම් iPhone එකට iOS 17 beta version එක හරි විදියට එහෙම නැත්නම් officially download කරන්න කියලා. ඉතින් මේ පාර ගොඩක් පහසුවෙන් අපිට අපේ iPhone එකට හරිම legal ඒකට official විදිහටම අපිට download කරගන්න හැකියාව තියෙනවා. හැබැයි කොහොම නම් මම විශේෂම කියන්න ඕනේ ඔයා පාවිච්චි කරන්න එකම iPhone එක නම් මේක install කරගෙන කලින් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද මේකේ විවිධ ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඉතින් මම මගේ daily drive විදිහට පාවිච්චි කරන smartphone එකට මම install කරගත්තා ඔයගොල්ලන්ට එහෙම කිව්වට නමුත් ලොකු ගැටලු ටිකක් නැහැ. ගැටලු නැත්තේ නැහැ. ගැටලු තියෙනවා. නමුත් ලොකු ගැටලු ටිකක් තාම නැහැ. මේ developer beta එක දාගත්තට පස්සේ මෙතනින් එහාට ඔයගොල්ලන්ට සාමාන්‍ය විදිහට software updates ලැබෙනවා අනිත් අයට කලින්. මේ updates එකෙන් අලුතෙන් එන features උත් ආපස්සට කරගන්න හැකියාව තියෙනවා. ඉතින් iOS 17 ගැන මම වෙනම වීඩියෝ එකක් හදනවා. ඒ වීඩියෝ එක නෙමෙයි මේ තියෙන්නේ. මොකද මේ වීඩියෝ එකේදී මම features ගැන වෙනම කතා කරනවා. අද මම කතා කරන්නේ ඕනම කෙනෙක්ට කොහොමද තමන්ගේ iPhone එකට අලුත්ම iOS version එක එහෙම නැත්නම් අලුත්ම iOS update එක install කරන්නේ මුකුත් හොර වැඩක් නොකර. ඒ වගේ මම දන්නවට තියෙන ප්‍රශ්නේ මගේ iPhone එකටත් මේක දාන්න පුළුවන්ද කියන එක. ඉතින් අවසානවන්ත විදිහට Apple ආයතනයේ iPhone 10 දක්වා එහෙම නැත්නම් iPhone X දක්වා support එක නවත්තනවා. ඒ කියන්නේ iPhone 8 series එකට දැන් update එක නතර වෙනවා සහ iPhone 10 එකටත් එක්ක. මොකද කලින් iPhone 7 series එක හැලුව ඔයගොල්ලන්ට මතක ඇති. දැන් මේ අවුරුද්දේදී iPhone 8 series එක සහ iPhone 10 series එක නවත්තලා තියෙනවා. මේක නිසා iPhone 10R 10s එහෙම නැත්නම් iPhone XR XS කියන smartphones දෙක සහ ඊට උඩේවට තමයි අලුත් iOS version එක ඔයගොල්ලන්ට install කරන්න අවස්ථාව ලැබෙන්නේ. පළවෙනි දේ මට පුදුමයි developer beta එක පාව සාමාන්‍ය audience එකට ලබා ගන්න අවස්ථාව ලබා දීලා තිබුණා. මට හරියටම ෂුවර් කරන්න බෑ මේ කොච්චර කාලයක් හැමෝටම හම්බ වෙනවද කියලා. නම බලලා description එකේ link එක දාලා තියෙනවා. මේ වීඩියෝ හදන වෙලාවේ developer beta එක විතර release වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මේකේ bugs සාපේක්ෂව තාත් වැඩි. ඊළඟට රිලීස් කරන පබ්ලික් බීටා එක. පබ්ලික් බීටා එක නමින්ම තේරෙන විදිහට අර කලින් එක ඩෙවලොපර්ස්ලාට මේක පබ්ලික්ලි හැමෝටම යූස් කරන්න පුළුවන් එක. ඉතින් මම දාගෙන ඉන්නේ මේ ඩෙවලොපර් බීටා එක. නමුත් ඔයගලන්ට කැමති නම් ඩෙවලොපර් බීටා එක හරි එහෙම නැත්නම් පබ්ලික් බීටා එක හරි දාන්න පුළුවන්. මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා beta.apple.com කියන වෙබ්සයිට් එකට. ඉතින් මොකද පේනද මේක සම්පූර්ණ legit කිව්වේ මේකයි. මේක සම්පූර්ණයෙන්ම ඒගොල්ලෝ official website එක හරහා මේක වැඩි වෙන්නේ. ඉතින් මෙතන ගියට පස්සේ ඔයාලට පේනද new public betas for iOS 17 iPadOS blah blah blah. ඉතින් මෙතන අහලා තියෙනවා මේ වෙදිත් member කෙනෙක්ද එහෙනම් sign in වෙන්න කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතනදී මේ වෙද්දි මෙතන sign in කියන බටන් එකකින් යන්න. මේ වෙද්දිත් ඔයාගේ තියෙන Apple account එකෙන් එහෙම නැත්නම් iCloud account එකෙන් මේකට sign වෙන්න. ඔයාගේ phone එකේ register වෙලා තියෙන. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් Apple beta software program කියලා මෙහෙම agreement එකක් ඇවිල්ලා තියෙනවා. මොකද මම ඊට කලින් මේක accept කරලා නැහැ. මම member කෙනෙක් වෙලා නැති නිසා. මේ විදිහට accept කරාට පස්සේ ඔයාලට පේනද guide for public betas කියලා මේ වගේ page එකකට යනවා. මේ page එකට ගියාට පස්සේ iOS 16 එක ගැන විස්තර සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පල්ලෙහා තියෙනවා enroll your iOS device කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති if you are new member please enroll කියලා. මෙන්න මේකට press කරන්න. මෙන්න මේකට press කරාට පස්සේ ඔයාට යන්න පුළුවන් තවත් page එකකට. මේ page එකේදී මේකට සඳහන් කරලා තියෙනවා backup එකක් අරගන්න කියලා කෝකටත්. ඉතින් backup එකක් ගන්න තරමට හොඳයි. හැබැයි මගේ අත්දැකීම අනුව මට මෙච්චර කාලයකට මම ගොඩාක් මෙහෙම iOS versions download කරලා තිනවා. කවදාවත් device එක reset වෙලා හරි මොකුත් ප්‍රශ්නයක් කියලා නැහැ. නමුත් කෝකටත් backup එකක් ගන්න නම් ගන්න. ඊළඟට ඔයගලන්ට පුළුවන් මෙතන පල්ලෙහාට ගියාට පස්සේ beta profile එක download කරගන්න. මේ beta profile එක කියලා සරලව මෙතනින් එහාට මේක add කරගත්තට පස්සේ ඔයාගේ settings වලින් මේකට බලා ගන්න පුළුවන්. මේ beta profile එක add කරගත්තට පස්සේ ඔයාලට සාමාන්‍ය updates නෙමෙයි beta updates ලැබෙන්න පටන් ගන්නවා. ඉතින් මම මේ විදිහට download කරගන්නවා beta profile එක. මේ විදිහට මට පුළුවන් මේ profile එක add කරගන්න. දැන් මට කරන්න තියෙන්නේ මගේ phone එකේ settings වලට යන්න.
settings වලට ගිහලා software updates වලට ගියාට පස්සේ මුලින්ම 16.5 up to date කියලා වැටුණා. නමුත් ඊට පස්සේ ඔයාලට පේනවා එකපාරට උඩින් වැටලා තියෙනවා beta updates කියලා මේක off වෙලා තියෙන්නේ. මේක මම දැන් on කරන්න. මේක on කරගත්තට පස්සේ මට select කරන්න පුළුවන් iOS 17 developer beta ද public beta ද developer beta 16 එකත් ආයෙ පෙන්නනවා. ඉතින් මට පැහැදිලිවම අවශ්‍ය වෙන්නේ මෙතන iOS 17 developer beta එක. මේ වීඩියෝ එක තවත් සති කිහිපයකින් බලනවා නම් මාස කිහිපයකින් බලනවා නම් සමහරවිට public beta එක release කරනවා නම් මෙතන public beta එකකට option එකක් ඇති iOS 17 public beta කියලා. කොහොමද මේ වෙද්දී iOS 17 developer beta එක විතරයි බලා ගන්න හම්බෙන්නේ. මම මේකට press කරනවා. මේකට press කරලා සමහරක් අය කියනවා මේක restart කරන්න කියලා restart කරන්න ඕනේ නැහැ. කෙලින් back කරපු ගමන් ඔයාලට බලා ගන්න හම්බෙනවා මේකේ ලස්සනට update එක ඇවිල්ලා තියෙනවා. iOS 17 developer beta. ඒ වගේම 6.19 GB. ඉතින් මෙතන තියෙනවා beta version content iOS 17 bug fixes improvements ඒ කියන්නේ beta කලුත් developer betas කීපයක් ඇවිල්ලා ඇති. ඉතින් මෙතනින් අපිට පුළුවන් ගොඩක් පස්සේ download and install කියන බටන් එකට press කරලා සාමාන්‍ය system update එකක් වගේ මේක download කරන්න. ඉතින් මේක download කරලා ඉවරනාට පස්සේ මිනිත් කීපයක් ඇතුළත මේක install කරන්න පුළුවන්. මේ install කරගත්තට පස්සේ ඔයගලට කිසි ප්‍රශ්නයක් නැතුව iOS 17 එක වාගේ iPhone එක turn on කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි සරලවම හරි විදිහට අපි iOS 17 එක install කරගන්න ඔයාගේ iPhone එකට. ඉතින් මීට අමතරව මම developer profile එකක් හදිසියවත් මේ විදිහට කරගන්න බැරි වෙච්ච කෙනෙක් ඉන්නවනම් මම පල්ලා description එකේ link එකක් දාන්න බලන්න. ඒ වගේ public profiles ආපු දවස්වලට මම ඒ ටිකත් පල්ලා description එක update කරන්න. ඉතින් iOS 17 ගැන වීඩියෝ එකක් කරන අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න මම ඉස්සරහට හදන්න බලාපොරොත්තු වෙනවා අලුත් ෆීචර්ස් කරන කම්පෑර් කරලා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න, වීඩියෝ ෂෙයා කරන්න, වීඩියෝ ලයික් එකක් දාන්න. අපි ආයෙත් අලුත් වීඩියෝ එකක් හම්බෙරක. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.